ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා travel chef YouTube channel එකට. මොන අදත් මම රෙසිපි එකක් අරන් ආවා. ඒ තමයි මේ කංකුම් තෙල් දාගන්න විදිය. ඉතින් මේ කංකුම් වලින් අපි බොහෝ දේවල් අපි නිර්මාණය කරනවා, ලස්සනට කෑම හදනවා, සකසනවා. ඉතින් මේකදී මම අද හිතාගත්තා ඔයගලන්ට මේ කංකුම් ලේසියෙන්ම මේ තෙල් දාගන්න පුළුවන් විදිය කියලා දෙන්න කියලා. ඉතින් මේක හරිම ලේසියි. මම හිතන්නේ දැනටත් ඔයගොල්ලෝ දන්නේ නැති. නමුත් අද මම ඔයාලට කියලා දෙන්නම් මම හදන විදියට මේ කොහොමද කරන්නේ කියලා. ඉතින් අපි තාමත් ලේසියෙන් මේක හදාගන්න පුළුවන්. අපි බලමු මේකට අවශ්‍ය මේ අමුද්‍රව්‍ය මොනවද කියලා. ඉතින් මේ තමයි මම සොයාගත්ත මේ කංකුම් එක. ඉතින් කංකුම් වල මම කරපුවා තියෙන්නේ මේකේ තියෙන මෙන්න මේ දළු ටික වෙනම මේ විදිහට කඩාගත්තා. ඊට පස්සේ මේකේ තියෙන නාරටිය මහත කොටස මම මෙන්න මේ විදිහටම කපාගත්තා. ඉතින් මේ තියෙන්නේ ඒ පොඩියට කපාගත්ත මේ කංකුම් වල මේ නාරටිය. ඉතින් මේකෙදී අපිට ගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා එකේ. සමහර ඒවා තියෙන ගොඩක් වෙලාවට අපිට ගන්න බෑ අවසාන අග්ගිස්ස. නමුත් මම මැදින් තියෙන ටික මම මේ විදිහට කපාගෙන තියෙන්නේ පොඩියට. ඉතින් මේ කුයද්දිත් අපි පාවිච්චි කරන්නේ මේක තමයි ඉස්සෙල්ලම අපි මේක තෙලට දාන්න ඕනේ. ඊළඟට මගේ ළඟ තියෙනවා මේ කපාගත්ත ලුණු තියෙනවා. ඊළඟට මෙතන තියෙනවා මේ සුදු ලුණු තියෙනවා. කහ කුඩු ටිකක් තියෙනවා. කෑලි මිරිස් ලුණු කරපිංච සල්පයක් තියෙනවා. ඉතින් මම මේ ටික තමයි ප්‍රධාන වශයෙන් මේකට පාවිච්චි කරන්නේ. නමුත් ඔයාලට පුළුවන් මේකට එකතු කරන්න උඹල කඩ. උඹල කඩ දාලා මේක හදන්න පුළුවන්. ඉතාමත්ම රසවත් විදියට ඒක මේනවා. නමුත් අද මම උඹල කඩ දාන්න නැතුව තමයි මේක අද ඔයගලන්ට කියලා දෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක දැන් හදාගන්නේ කියලා. ඉතින් අපි මුලින්ම මෙන්න මේ වගේ පෑන් එකක් මේ තෙල් මේ රත් කරගන්නවා. ඒකල්ල මේ වගේ තෙල් ටිකක් අපි එකතු කරගන්නවා. ඊට පස්සුව මෙන්න මේ ටික රත් වෙනකොට අපි මුලින්ම එකතු කරගන්නවා මේ ලුණු ටිකක්. ලුණු ටික ඉතින් වැඩිපුර දැම්මට පස්සේ නෑ. මොකද මේක ලුණු ගැටිය රස වෙනවා ලුණු වැඩිපුර දැම්මම පස්සේ. මේක පොඩ්ඩක් මේ වගේ කෙලි බැරින්න ඕන. එකපාරටම සුදු ලුණු දාන්න යන්න එපා. නැත්නම් සුදු ලුණු ටික පිච්චිලා ආවි. ඉතින් මේ විදිහට චක්කලා මේ බෙදෙනකොට අපි එකතු කරගන්නවා සුදු ලුණු ටික. සුදු ලුණු කොට තමන්ට අවශ්‍ය ප්‍රමාණය දාන්න වැඩි කර දාන්න පුළුවන් වැඩියෙන්. ඉතාලියෙන් දාන්න පුළුවන්. සුදු ලුණු ටික හොඳ දෙයක්. ඊට මම කරපිංචි සල්පයක් එකතු කරගන්නවා. මේක මේ විදිහට හොඳට සිලඳ දාන්න මේ විදිහට මේ බෙද ගන්නවා. මේ වගේ බෙදීගෙන යනකොට මම එකතු කරනවා මේකට අර මේ පොඩියට කපාගත්ත කංකුම් වල නාරි ටික. ඒක ටිකක් කලින් මේ තැම්බෙන්න ඕන. මොකද ඒක ටිකක් හයිය ගතිය තියෙන නිසා. මේක පොඩ්ඩක් මේ වගේ අපි තැම්බෙන්න දෙන්න ටිකක් වෙලා. වහන කරන්න යන්න එපා. මේ විදිහට පොඩ්ඩක් තැම්බෙන්න ආරි. ඉතින් මේක හරි සුවඳයි. දැන් මේක ටිකක් තැම්බිලා තියෙන්නේ. දැන් මම එකතු කරන මේකට ලුණු අවශ්‍ය ප්‍රමාණය ලුණු පල්පයක් අවශ්‍ය ප්‍රමාණය බල්ලේ කවුරුද එකතු කරගන්න. ඊළඟට මම මේක දෙක කරනවා කෑලි මිරිස්. ඒක ඔයාලට අවශ්‍ය ප්‍රමාණය එකතු කරගන්න පුළුවන්. ඊළඟට කහ කුඩු ටික. මේ වගේ එකතු කරලා ඊට පස්සේ මේක හොඳට කලවම් කරගන්න. මොකද මේකෙදි කංකුම් වල කරන්නේ මේක හයි හීට් එක. හීට් එකට හයියෙන් මේ රැඩිකල් තියාගන්න ඕන. නැත්තම් වෙන්නේ මේක ගොඩක් සම්බන්ධ විදියට කොළ දැම්මන් පස්සේ මේක ඉක්මනින්ම වතුර උනන්න ගන්න. ඉතින් වතුර උනන්න කලින් තමයි ඉක්මනින්ම අපි මේක සම්බ ගන්නවා. දැන් මේ වෙලාවේදී ඔයගලන්ට උඹල කඩ තුනක් උඹලකට මේ වෙලාවේදී අපිට එකතු කරගන්න පුළුවන් උඹල කඩ. මේක ටිකක් තව ටිකක් මේ වගේ දැන් දැන්ලා දැන් මම එකතු කරගන්න තව පොඩ්ඩකින් මගේ මේ කංකුම් වල දළු කොට. දැන් ඔයාලට පේනවත් ඇති මේක හොඳට මේ තැම්බීගෙන එනවා. දැන් මම එකතු කරනවා මගේ කංකුම් වල මුල් ටික. මුල් ටික කියන්නේ අපේ මේ දළු ටික මේ විදිහට එකතු කරගන්න. එකතු කරන ගමන් අපි පොඩ මේ කලවම් කරගන්න ඕනේ. මේ විදිහට මේ ප්‍රමාණය
හරියට මම පොඩි කුඩා වෙනවා මේ කලින් අවලං කර ගන්නකොට. මම ටිකක් තමයි මේක එකතු කරේ. තව තියෙන මේක එකතු කරගන්න. පස්සේ මේක ටිකක් මේ විදිහට එකතු කරගන්න. ගලපියට ලොකු ප්‍රමාණයක් වගේ නමුත් නෑ. මේක ඉක්මනින්ම තැම්බුන ගමන්ම මේක ප්‍රමාණය පොඩි වෙනවා. මේක නේද කලම් කරලා. දැන් ඔයාලට පේන්නේ නැති මේ බැටරිය වහුල දාගන්න ආපස්සට. දැන් තියෙන තීච්ඡ ප්‍රමාණය පොඩ කුඩාවට වෙනවා. මොකද ඒක තැම්බෙනකොට ටිකෙන් ටික මේ ප්‍රමාණය අඩු වෙනවා. ඔන්න ඔයගලන්ට පේන්නේ නැති දැන් මේ කොච්චර කුඩා පොඩි ප්‍රමාණයකට පත් වුණාද කියලා ඒ විශාල ප්‍රමාණය. ඉතින් මේක දැන් හොඳටම ඇති මේක නේලා හැමදේම තැම්බිලා තියෙන්නේ. දැන් මම මේක ලිපෙන් බා ගන්නවා. ඉතින් මේ තමයි මම හදාගත්ත කංකුම් තෙල් දාලා හදාගත්ත විදිය. ඉතින් මීට කලින් මම වීඩියෝ එකක් කරලා තියෙන කංකුම් වෙනස් විදිහට හදන විදිය. ඉතින් මේ වගේ තව ඉස්සරහට තව දේවල් හදන්න පුළුවන් මේ කංකුම් වලින්. ඉතින් මේක අපි තවත් මේ චයිනීස් විදිහට මේක හදනවා. නමුත් මේක තාමත් ලේසියෙන් හදාගන්න පුළුවන් ගෘහණියන්ට මේකද මේ තමන් අවිවේක මේ ජීවිතේ ගොඩාක් දේවල් කැමති නැහැ. මේ ගොඩාක් මේ විවිධාකාර විදිහට වෙනස් කරන්න ලේසියෙන් හදාගන්න පුළුවන්. ගුණාත්මක විදිහට තමයි මදකර කියන්නේ. මේ කොළ පාට ගතිය අනිවාර්යයෙන්ම මේ කොළ පාට දෙයක් නිසා කොළ පාට දෙය රැක් ගන්න ඕන. මේකත් වහලා මේක පාට වෙනස් කරලා හදන්න නැතුව මේ කොළ පාට ගතිය ඒ විදිහටම මේ කංකුම් වල තියාගන්න ඕන. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේක දාපු දේවල් හරිම ලේසි. මොකද ඔයගොල්ලෝගේ මුල් තැන්ගේ මේවා හොයාගන්න පුළුවන් දේවල්. ඔන්න ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ කංකුම් තෙල් දාන එක හදන්න හදුව විදිය. ඉතින් මේ මම හිතන අද වීඩියෝ තුල බොහෝ දේ ඉගෙන ගන්න ඇති කියලා. නැවත මේ අලුත්ම වීඩියෝ එකක් හම්බෙලා තුරු අදට ගිහින් එන්න. ඔබට සුබ දවසක්. ආයිබෝවන්.